ada bang, jagat purwa gana, mau kurang tenur liat, besi itu dia bini nih badan neni, apa rada hamba tuh rada nih pun, macan nih hal, umpet si itu nanti nuwata bang, api deh nanti si itu lagi, net the sampah, mau kau diding, mau ada koma si itu neni, mau kau dah, miarak mas nih kan nih. Kita pun udah ma, bual saja. Ini kan niat mana sih? Ini kau nggak? Enak kita gila pada kayak gini belum? Perni di mata. Pena apa nih dia kan? Kita cerita. Nggak udah. Ah, balai lagi. Mati yang itu enna. Ini anu turu wadah tribe buat ma. මේ සම්පත් සහ කුමාර යන දෙදෙනා කිව්වා අපිට හෝටලෙට ගිහිල්ලා දැන් විවේක ගන්නට ඕනේ නිදා ගන්නට ඕනේ කියලා. නමුත් නිහාල් ප්‍රනාන්දු මීට එකඟුනේ නැහැ. ඔහු කිව්වා මම තවදුරටත් මෙහි රැඳිලා තවදුරටත් මේ වටපිටාව බලලා ඒ සිරි අසිරිය විඳලා එන්නම් කියලා. මැදම රාත්‍රියේ පසු වෙනකොට මේ සම්පත් සහ කුමාර යන දෙදෙනා තද නින්දේ පසු වුණා ඔවුන්ගේ කාමරේ එක්වරම හෝටල් සේවකයෙක් ගිහිල්ලා දොරට තට්ටු කරලා මේ දෙන්නට ඇහැරෙව්වා අරලා මහා අඬින් කෑ ගහලා කිව්වා ඔවුන් පැමිණි වාහනය ගිනිගෙන දැවෙනවා වහාම පහළට යන්න කියලා මේ අනුව සම්පත් සහ කුමාර වහාම පහළට දුවගෙන ගියා ගිහිල්ලා බලනකොට ඔවුන් දුටුවේ තමුන් පැමිණි වාහනය විශාල ගින්නකට අහු වෙලා දැවෙනවා බව. නමුත් මේ අවස්ථාවේදී හෝටල් කාර්ය මණ්ඩලය සහ වටේ පිටේ සිටි අනිත් පුද්ගලයන් එකතු වෙලා මේ ගින්න නිවා දැමීමට උත්සුක වුණා. ඒ ගින්න නිවා දමන අතරතුරේ ඔවුන් දුටුවා යම්කිසි පුද්ගලයෙක් මේ වාහනේ මැද ආසනයේ ගිනිගෙන දැවෙන බව. මොවුන් ඉතාමත්ම විපරමින් බලන කල ඒ සිටියේ වෙන කවරකුවත් නොවේ මොවුන් සමග පැමිණි නිහාල් ප්‍රනාන්දු. ගින්න නිවා දැමුවත් ඔවුන් අවසානයේ දුටුවේ මියගොස් සිටි නිහාල් ප්‍රනාන්දුගේ මෘත ශරීරය. ඉන අනතුරුව මේ සිද්ධිය සම්බන්ධයෙන් හදිසි මරණ පරීක්ෂණයක් පැවැත්තුණා. ඒ අනුව ඒ නිහාල් ප්‍රනාන්දුගේ මෘත ශරීරය පශ්චාත් මරණ පරීක්ෂණයක් සඳහා අධිකරණ වෛද්‍ය විශේෂඥවරයෙකු වෙත එවනු ලැබුවා. මේ පශ්චාත් මරණ පරීක්ෂණයේදී අධිකරණ වෛද්‍ය විශේෂඥවරයා දුටුවා සිරුර සැලකිය යුතු ප්‍රමාණයක් දැවි ගිහිල්ලා තියෙනවා කියලා. පිලිස්සී ගිය මෘත ශරීරයක කාබන් මොනොක්සයිඩ් සහ රුධිරයේ අඩංගු අනෙකුත් වසවිස පරීක්ෂා කිරීම සාමාන්‍යයෙන් සිදුවන දෙයක්. මේ අනුව නිහාල් ප්‍රනාන්දුගේ මෘත ශරීරයෙන් ලබාගත් රුධිරය කාබන් මොනොක්සයිඩ් සහ ඇල්කොහොල් සඳහා පරීක්ෂා කරනු ලැබුවා. මේ රුධිරයේ ඇල්කොහොල් හෝ කාබන් මොනොක්සයිඩ් යන කිසිවක් අඩංගුනේ නැහැ. මින් නිගමන දෙකකට පැමිණියා. එනම් අංක 1 නිහාල් ප්‍රනාන්දු මිය යන අවස්ථාවේදී ඇල්කොහොල් පානය කර සිටියේ නැහැ. අංක 2 නිහාල් ප්‍රනාන්දු ගින්න ඇතිවීමට පෙර මිය ගොස් ගිහිල්ලා තියෙනවා. එමක් නිසාද යත් යම්කිසි පුද්ගලයෙක් පන පිටින් ගින්නකට හසු වූ අවස්ථාවේදී ඒ ගින්නෙන් පිටවන කාබන් මොනොක්සයිඩ් වායුව ඔහු ආග්‍රහණය කරනවා. ඒවා පෙනහල්ලට ගිහිල්ලා එතනින් රුධිරයට ගියාම රුධිරයේ කාබන් මොනොක්සයිඩ් සාන්ද්‍රණය වැඩි වෙනවා. ඉතාමත්ම සියුම්ම මේ කොටස් පරීක්ෂා කරා. එසේ පරීක්ෂා කරනකොට ඔහු දුටුවා නිහාල් ප්‍රනාන්දුගේ හිස්කබල පතුලේ අස්ති භග්නයක් එවත් හිස්කබල පුපුරා ගොස් තිබෙන බව. හිස්කබල පුපුරායකේ ආකාර දෙකක් තියෙනවා මේ වගේ අවස්ථාවක. එකක් තමා පහරක් දීම නිසා මරණයට පෙර
අනික් අවස්ථාව තමයි ගින්නට හසු වීම නිසා ඉස්කබල පුපුරා යාම. මේ අනුව අන්වීක්ෂීය පරීක්ෂණයෙන් අධිකාර වෛද්‍ය විද්‍යාඥවරයා නිගමනය කරා දුටුවා ඔහුගේ ශ්වාසනාල සහ අනුශ්වාසනාලිකා සහ ගර්ත එනම් පෙනහළු පටක තුළට රුධිරය ගලා යාමක් සිදුවෙන බව. මේ වගේ රුධිරය ගලා යාමක් සිදුවනට පුළුවන් හිස්කබලේ පතුල භග්න වෙලා එතනින් ගලා යන රුධිරය සොරාලයට සහ ශ්වාසනාල වලට ඇතුල් වෙලා පෙනහළු තුළට යන්නට පුළුවන්. මෙන්න මේ අවස්ථාවේදී පුද්ගලයා ඉතාමත්ම ක්ෂණයකින් මරණයට පත් වෙනවා හුස්ම ගැනීමේ අපහසු නිසා. ඒ අනුව අධිකරණ වෛද්‍ය විද්‍යාඥවරයා මතයකට පැමිණියා මරණයට පෙර නිහාල් ප්‍රනාන්දුට මොට ආයුධකින් පහර දීලා තියෙනවා. ඒ අනුව ඔහුගේ හිස් කබල පුපුරා ගිහිල්ලා හිස් කබලේ පතුලත් පුපුරා ගිහිල්ලා තියෙනවා. මේ අනුව හිස් කබලෙන් ඒ වැස්සුණු රුධිරය ස්වරාලය ශ්වාසනාලය සහ අනුශ්වාසනාලිකා හරහා පෙනහළු පටක තුළට ඇතුල් වෙලා තියෙනවා. මෙන්න මේ කාරණේ නිසා නිහාල් ප්‍රනාන්දු ක්ෂණිකව මරණයට පත් වෙලා තියෙනවා. අනුව පරීක්ෂණ කණ්ඩායමේ උකුසු ඇස යොමු වුණේ මේ මරණය සිදුවෙන අවස්ථාවේදී හෝ ඒ ආසන්න අවස්ථාවේදී නිහාල් ප්‍රනාන්දු ළඟ සිටි ඔහුගේ සමීපතම දෙදෙනා වෙත එනම් සම්පත් සහ කුමාර වෙත. මොවුන් දෙදෙනා අතනගොඩ අරගෙන දැඩි ලෙස ඔවුන්ගෙන් ප්‍රශ්න කරා සිදුවුණේ කුමක්ද කියා දීර්ඝ ප්‍රශ්න කිරීම හමුවේ ඔවුන් පාපොච්චාරණයක් සිදු කළා. අපි තමයි මේ අපරාධ කළේ. ප්ලෑන් කළ මේ අපරාධ කළේ පිට එක්ක එකට විශ්වාස කරපු යාළුවනේ. යාළුවක් දිනු වෙද්දී අපිට බලාගෙන ඉන්න බැරි වුණා. ඒක අපිට දරාගෙන ඉන්නත් බැරි වුණා. ඉතින් අපිට ඕනි වුණා එයාගේ තත්ත්වයට වෙන්න. ඒක හින්දා තමයි අපේ අතින් මේ අපරාධ සිද්ධ වුණේ. ඒ අනුව ඔවුන් සැලසුමක් දියත් කරා. මේ සැලසුමේ ප්‍රතිඵලය වුණේ නිහාල් ප්‍රනාන්දු මේ හෝටලයට ගෙනල්ලා ඔහු රාත්‍රී කාලයේදී යම් කිසි හේතුවක් මත ඒ වාහනය තුළදී ඔහු පාරදීමකට ලක් කරලා මොට ආයුධයකින් ඔහුව මරණයට පත් කරලා වාහනයට ගිනි තැබීම. ඒ අනුව ඔවුන් වාහනයට ගිනි තිබ්බා නිහාල් ප්‍රනාන්දුගේ මෘත ශරීරයේ වාහනය ඇතුළට දාලා. ඉන් අනතුරුව ඔවුන් ඒ ගිනි ගන්නා වාහනය පෙනිපෙනී ඔවුන්ගේ කාමරයට ගිහිල්ලා නිදාගත්තා. ඉන් අනතුරුව තමා මේ සිද්ධියට ඔවුන් සම්බන්ධ වුණේ කිසිවක් නොදන්නා ආකාරය. මේ අනුව යම් කිසි අපරාධයක් සිදු කරලා ඒ අපරාධයට ලක්වු පුද්ගලයා ගින්නට හසු කරලා මේ අපරාධයට අදාළ සාක්ෂි විනාශ කරන්නට හැදුවත් අධිකරණ වෛද්‍ය විද්‍යාවේ බලමහිමයෙන් ඒ සාක්ෂි මතු කරගන්නට පුළුවන් එළිදරව් කරගන්නට පුළුවන්. ඒ අනුව අදාළ අපරාධකාරයින් නීතියේ රැහැනට හසු කරගන්නටත් අදාළ පුද්ගලයින්ට
නිවැරදි පුද්ගලයින්ට සාධාරණීෂ්ඨ කරන්නටත් පුළුවන් කියලා මෙහිදී හොඳින් ඔප්පු වුණා.